ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ හුමාලේ තම්බලා හදන බිත්තර පුඩින් එකක්. මේ පුඩින් එක හරිම ලේසියෙන් පුංචි වෙලාවකදී ඔයාලට හදා ගන්න පුළුවන්. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. මම දැන් මේ බෝල් එකට එකතු කරනවා බිත්තර 4ක්. මුලින්ම අපි ඒ ටික හොඳට බීට් කරගනිමු. ඔයාලට මේකට බ්ලෙන්ඩරේ පාවිච්චි කරන්න පුළුවන්, බීටරේ පාවිච්චි කරන්න පුළුවන්, එහෙම නැත්නම් විස්ක් එක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම ඒකටම එකතු කරනවා සීනි කෝප භාගයකුයි, ලුණු තේ හැඳි 8න් එකකුයි. මේ ටික දැන් හොඳට ක්‍රීම් වගේ ආවම මම ඒකට එකතු කරනවා ෆ්‍රෙෂ් මිල්ක්. මෙතන තියෙනවා කෝප් එකයි කාලක්. ඒකටම වැනිලා තේ හැන්දකුයි. ඔයාලා කැමති නම් මෙන්සාල් කුඩු තේ හැඳි කාලක් එකතු කරන්නත් පුළුවන්. දැන් මේ ටිකක් දාලා හොඳට විස්ක් කරන්න. රස්නයට ඔරොත්තු දෙන ඕනම භාජනයක් ඔයාලට ගන්න පුළුවන්. මේ වගේ පොඩි පොඩි භාජන ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ලොකු භාජනයක් ගන්නත් පුළුවන්. දැන් අපිට පුළුවන් අපේ පුඩින් මිශ්‍රණය මෙන්න මේ වගේ භාජන වලට පුරව ගන්න. අපි දැන් අපේ පුඩින් එක හුමාලේ තඹ ගන්න ඕන. ඒකට ඔයාලට සාමාන්‍යයෙන් ලිපේ තියෙන ස්ටීමර් එකක්, ඉලෙක්ට්‍රික් ස්ටීමර් එකක්, එහෙම නැත්නම් oven එකේ උනත් කරගන්න පුළුවන්. oven එකේ ඔයාලා මේක තඹනව නම් සෙල්සියස් අංශක 180ට oven එක ප්‍රීහීට් කරලා ෆොයිල් නැතිව වෝටර් බාත් ක්‍රමයට විනාඩි 45ක් පැයක් විතර තඹ ගන්න ඕන. oven එකේ නැතුව ඔයාලා මේක ස්ටීම් කරනව නම් අනිවාර්යයෙන්ම ෆොයිල් කොලයකින් හරි පිඟානකින් හරි වහන්න ඕන. මේක ඇතුළට වතුර යන එක වළක්වන්න තමයි අපිට ඕන. අපි දැන් අඩුම තරමේ මේක පැයක්වත් ශීතකරණයේ තියමු. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ විදිහට අනිත් පැත්තට හරව ගන්න. දැන් ඔයාලට පුළුවන් නට්ස් වර්ග වියලි පළතුරු දාලා මේ විදිහට සරස ගන්න. දැන් ඔයාලා මේක තව ටිකක් ලස්සන කරගන්න කැමති නම් කැරමල් ටිකක් එකතු කරන්න පුළුවන්. කැරමල් වෙනුවට කැරමල් සෝස්, කිතුල් පැණි උනත් ඔයාලට ගන්න පුළුවන්. මේ පුඩින් එක හරිම රසයි. හරිම ඉක්මනට ඔයාලට හදා ගන්නත් පුළුවන්. ලස්සන පෙනුමට තියෙන රසම රස පුඩින් එකක්. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේ ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් ඒව පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.